Hi guys, welcome back to my vlog. ලැබුවා වූ අලුත් අවුරුද්ද ලෝකවාසී සියලුම දෙනාට සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා. ඊට පස්සේ අපි පහන පත්තු කරලා කෑම කන්න තමයි හදන්නේ. මේ සැරේ ඉතින් අපි වැඩිය ජාති ගත්තේ නෑ. චූටි කෑම ටිකක් තමයි ගත්තේ. අවුරුදු දවස කියලා කියන්නේ හරිම ලස්සන දවසක්. මොකද පවුලේ හැමෝම එකට ඉන්න, පවුලේ හැමෝම අය එකතු වෙන හරි ලස්සන දවසක්. ඉතින් මං නම් ඒ දවසට මාරම කැමතියි. දැන් අපි මේ ඇඳගෙන පැළඳගෙන කොහෙද දන්නවද යන්න හදන්නේ? නෑගම් යන්න තමයි හදන්නේ. හරි දැන් ඉතින් අපි කෑවා සින්දු කිව්වා. දැන් ඉතින් ගෙදර යන්න තමයි හදන්නේ. ඉස්සරහට මම තව අවුරුදු ඩාන්ස් කවර් එකකුත් කරනවා. එහෙනම් ඕගොල්ලෝ සතුටෙන් පරිස්සමෙන් ඉන්න. බයි බයි.